අයිබෝවන් ඔයාලා අදත් එකතුලා ඉන්නේ ආයේෂ් අකඩමි YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න අදත් ගෙනලා තියෙන USDT earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් ඔයගොල්ලෝ ඩිපොසිට් එකක් කරනවා නම් ඩිපොසිට් එකක් ගන්න පුළුවන්. නැත්නම් මේකේ ෆ්‍රී දෙන USDT 5න් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ප්ලෑන් එකක් buy කරලා ෆ්‍රී වැඩ කරගෙන යන්න. ඉතින් අපි බලමු කොහොමද මේකේ ෆ්‍රී ප්ලෑන් එකේ වැඩ කරගෙන යන්නේ. ඒ වගේම මේකට කොහොමද සාර්ථකව රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ වීඩියෝ එක ස්කිප් කරන්න එපා. වීඩියෝත් එක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම තාමත් අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ මතුවෙන notification all button එක all කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ බලමු මේකේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට මම මේකේ link එක description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් description එකේ තියෙන link එක click කරලා මේ site එකට එන්න. ඉතින් මේ site එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පෙන්නලා දීලා තියෙනවා. ධන 94 කියලා අපේ country code එක ගහලා මෙතන enter mobile phone number කියලා ඔයගොල්ලෝ මෙතනට ඔයගොල්ලෝගේ ෆෝන් නම්බර් එක දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට ස්ටෝන් පාස්වර්ඩ් එකක් දෙන්න. අකුරු ඉලක්කම් සිම්බල් කලවම් මෙතෙන්ටත් ඒ පාස්වර්ඩ් එකම දෙන්න. මේ රෙෆරල් කෝඩ් කියන තැනට ඔයගොල්ලෝ මගේ link එකෙන් ආපු නිසා මෙතෙන්ට ඔයගොල්ලෝගේ ඔටෝමැටිකලි රෙෆරල් කෝඩ් එකක් වැහලා තියෙයි. ඒ වගේම enter the verification code කියන එක මෙන්න මෙතන තියෙන ඔයගොල්ලන්ට පේනවා 95137 කියලා මෙන්න මේ විදිහට කෝඩ් එකක් වැහලා තියෙනවා. ඒ කෝඩ් එක මෙතනින් ටයිප් කරලා register button එක click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔටෝමැටිකලිම ඔයගොල්ලෝගේ account එකට log වෙනවා. ඉතින් යාළුවනේ log වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඕගොල්ලෝගේ ඉන්ටර්ෆේස් එක පෙන්වනවා. මේ තියෙන ඕගොල්ලෝගේ dashboard එක. ඉතින් ඕගොල්ලොන්ට USD 5ක ප්‍රමාණය USDT 5ක ප්‍රමාණය මේගොල්ලෝ free bonus එක ලබා දෙනවා. ඉතින් ඒක මම ඕගොල්ලන්ට පෙන්නනවා. මේ mining machine කියන එකට යනවා මම. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට experience money කියලා ඩොලර් 5ක ප්‍රමාණයක් USDT 5ක ප්‍රමාණයක් මෙන්න මේ විදිහට ලැබිලා ඇති. මෙන්න මේකෙන් තමයි අපි අපේ mining plan එක active කරන්නේ. ඉතින් යාළුවනේ අපි බලමු මේ හම්බෙච්ච experience money වලින් එහෙම නැත්නම් free USDT 5න් අපි කොහොමද mining plan එකක් active කරන්න කියලා. මෙන්න මේ mining machine කියන එකට යනවා මම. මෙන්න මේ විදිහට mining machine කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙනවා experience කියලා. මෙන්න මෙතන ඊට පස්සේ machine 1 machine 2 කියලා තියෙනවා. ඉතින් මේ තියෙන අපේ USDT 5ට හරියන්න අපේ machine එක VIP 1 experience කියලා. මෙන්න මේක මම මේ rent කියන එක click කරගන්නවා. ඊට පස්සේ confirm කරගන්නවා. හරි යාළුවනේ confirm වුණා. මම මෙතන තියෙන my miner කියන එකට යනවා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට මගේ USDT 5ට හරියන්න mining එක active වුණා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පැයකට 0.01ක ප්‍රමාණයක් මේගොල්ලෝ USDT මේකට ගෙවනවා. ඉතින් මේක අපිට profit එක හම්බ වෙනවා පැයකට 0.01ක ප්‍රමාණයක්. ඉතින් ඔයගොල්ලන්ට ඒ වගේම මෙන්න මෙතන team කියන එකට යනවා මම. team කියන එකට ගියාට පස්සේ level 1, level 2, level 3 කියලා තියෙනවා. මේ level 1 එකට 10%ද level 2 එකට 107ක්ද level 3 එකට 105ක්ද හම්බ වෙනවා. ඉතින් මේ තියෙන ඔයගොල්ලෝගේ referral code එකේ මනත referral link එක ඔයගොල්ලන්ට share කරන්න පුළුවන්. ඉතින් මම මේ කියන එකට ගියොත් ඔයගොල්ලන්ට මෙන්න මෙතන VIP level ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන language එක වෙනස් කරගන්න ඔයගොල්ලන්ට මෙතන තමයි විස්තර ටික බලා ගන්න තියෙන්නේ. ඒ වගේම log out වෙනවා නම් මෙතන log out වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. මම ආපහු home page එකට යනවා මේ විදිහට. ඔයගොල්ලන්ට මේකේ mining earning එකේ details මෙන්න මේ විදිහට details click කරලා බලා ගන්න හැකියාවක් තියෙනවා. තාමත් no data මොකද මම දැන් තමයි මේකට package එකෙන් මට හම්බෙච්ච experience money වලින් මම මේකේ package එකක් free package එක buy කරේ. ඉතින් ඕගොල්ලන්ට මේකට deposit එකක් කරලා වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද deposit එකක් කරලා වැඩ කරගෙන යන්නේ. ඊට කලින් මේ mining machine කියන එකට යනවා මම. buy mining machine යනවා. ඕගොල්ලන්ට පේනවා මෙතන USDT 10 ඉඳන් ඔයගොල්ලන්ට මෙතන මේක buy කරන්න හැකියාවක් තියෙනවා. deposit කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් USDT 10ක් deposit කරොත් 0.02ක ප්‍රමාණයක් පැයකට earning වෙනවා. ඉතින් ඒ වගේ මෙතන විස්තර තියෙනවා USDT 10000ට යනකම් මෙතන විස්තර තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේකේ ඔයගොල්ලන්ට කැමති නම් මේක deposit එකක් කරන්න. මේක ගොඩක් කල් මේ ඇවිල්ලා මේ වගේම තවත් site එකක් ආවා. ඉතින් මේ site එක මාස 3ක් වගේ දිව්වා. ඉතින් මේ site එකත් ඒගොල්ලොන්ගේම site එකක්. මේ site එකම මේ වගේම site එකක් තමයි තිබ්බේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක ඇවිල්ලා දැනට සතියකමාරක් වගේ කාලයක් වෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් දැම්මම deposit එකක් කරනවා නම් risk එකක් කරගෙන deposit එකක් කරනවා නම් earning එකකට එන්න. මොකද ඉක්මනට earn කරගන්න පුළුවන් website එක තමයි මේක. මේගොල්ලෝ මේක පරණ website එක මාස 3ක් වගේ දිව්වා. ඉතින් ඉක්මනට පටන් ගත්තොත් ඔයගොල්ලන්ට ඉක්මනින් earning එකකට එන්න පුළුවන්. ඒ වගේම deposit එකක් කරනවා නම් risk එකක් කරගෙන deposit එකක් කරන්න. ඉතින් බලමුකෝ deposit එකක් කරන්න කියලා. මෙන්න මේ recharge කියන එකට යනවා මම මේ විදිහට.
ඊට පස්සේ ඕගොල්ලොන්ට තියෙන මෙතන URTRC20 wallet address කියලා ඕගොල්ලොන්ට තියෙන්නේ මෙතෙන්ට ඕගොල්ලොන්ගේ TRC20 wallet address එක මේ විදිහට copy කරගෙන ආවිලා paste කරන්න. ඉතින් ඊට පස්සේ හොඳට මතක තියාගන්න TRC20 wallet address එක මෙන්න මෙතන save කියන බටන් එක මම මේ විදිහට click කරගෙන yes කියන එක click කරගන්නවා මේ විදිහට. ඉතින් යාළුවනේ මේක save කියන බටන් එක click කරගත්ත පස්සේ මෙන්න මේ වගේ interface එකක් එනවා. ඉතින් ඕගොල්ලොන්ගේ මේ තියෙන wallet address එක sorry යාළුවනේ මේ wallet address එක නෙමෙයි. මෙන්න මෙතන ඕගොල්ලොන්ට recharge amount කියලා තියෙනවා. මෙන්න මේ recharge amount කියන එකේ $5 $10 $5 ඒ වගේ 50 ඒ වගේ තියෙනවා 10 18 යනකම්. ඉතින් ඕගොල්ලොන්ට මෙතනින් තියෙන්නේ ඕගොල්ලොන්ට deposit කරන්න කැමති ගාණ මෙතන USDT 5 නම් වල USDT 10 ගේ click කරගන්නවා. click කරගෙන ඉවරලා මෙන්න මේ recharge කියන බටන් එක click කරගෙන මෙන්න මේ විදිහට ඒක confirm කරගන්නවා. මෙන්න මේ විදිහට confirm කරගන්නවා. confirm කරගෙන ඉවරලා මෙන්න මෙතන hash transaction කියලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ දන්නවා deposit එක කරනකොට ඕගොල්ලොන්ට transaction hash tag එකක් වගේ එකක් එනවා. ඉතින් ඒක මෙතෙන්ට දීලා ඕගොල්ලොන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ upload payment screenshot කියන එකට ඕගොල්ලෝ payment එක ඒ කියන්නේ ඕගොල්ලොන්ගේ deposit කරන එකේ screenshot එකක් මෙතෙන්ට දාලා මෙන්න මේ upload කියන එක click කරගන්න. ඊට පස්සේ මේගොල්ලෝ කියලා තියෙනවා එතකොට ඕගොල්ලොන්ගේ deposit එක සාර්ථකව මේකට add වෙනවා කියලා. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි deposit එක කරන්න. ඉතින් risk එකක් කරන් deposit එකක් කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් deposit එකක් කරන්න ඉක්මනින් earning එකට එන්න පුළුවන්. මොකද මේක scam කරන්න ඉස්සෙල්ලා මොකද අලුතෙන් ආපු site එකක් නිසා. ඉතින් යාළුවනේ ඕගොල්ලොන්ට මේ site එක ගැන මේ විස්තර ටික පමණයි කියන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේකේ අප්ඩේට් එකක් આવුත් මම ඉක්මනටම ගෙනත් දෙන්නම්. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ට පුළුවන් ඉක්මනින් එකට එන්න ඕගොල්ලන්ට කැමති නම් ඕගොල්ලෝ ෆ්‍රී ප්ලෑන් එකේ වැඩ කරන්න එක්ස්පීරියන්ස් ප්ලෑන් එකේ නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මේකේ පැකේජ් එකක් බයි කරගෙන වැඩ කරගෙන යන්න. ඉතින් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.